නොවැම්බර් මාසේ 27 වෙනි බදාදා. ඉතාමත් ආදරෙන් ලිංගතු ඔය හදවතට ඔබේ නිවසර. මම අතරන් අම්මේ තාත්තේ දේපතේ. අපි හරි ආස වචනයක් තියෙන එක දෙන්නේ. ඒ කියන්නේ සත්පුරුෂකම. ලස්සන ධර්මානුකූලව ජීවත් වෙන පුද්ගලයන් තුළ තියෙන ඇතුළාන්ත ගතිය. ඉතින් මෙන්න මේ පුද්ගලයන්ට කවදාකවත් ජීවිතේ මුල අමතක වෙන්නේ නැහැ කියලා කියනවා. මුල අමතක වෙන්නේ නැති අයට හරියට ප්‍රශ්න ගැටලු. මොකද මුල අමතක වුණාම අපිට හිතෙනවා, අයියෝ මේ අය හරි ගුණමක පුද්ගලයනේ, මෙච්චර මේ පුද්ගලයන් එක්ක ගමනක් ඇවිල්ලා, මේ පුද්ගලයන් අපි මෙච්චර දේවල් කරලා, මේ පුද්ගලයන් මේ මොනතරම් කාලයක් අපි වැය කරලා තියෙනවද, මොනතරම් දේවල් අපි කරලා තියෙනවද, මොනතරම් පරිත්‍යාගයන් කරලා තියෙනවද, මොනතරම් කාලයක් අපි මේ පුද්ගලයා වෙනුවෙන් දීලා තියෙනවද. නමුත් අද ඒ පුද්ගලයා හරි ගුණමකු වෙලානේ, මතකවත් නැති විදිහටනේ හැසිරෙන්නේ. ඉතින් මෙන්න මේ ආකාරයට මගේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ අපි කතා බහ කරද්දී අපි තේ තත්ත්වෙටපත් වෙලා ඉන්නවනම්, මුල අමතක වෙච්ච පුද්ගලෝ හැටියට ජීවත් වෙනවනම්, හැසිරෙනවනම්, අන්න අද අවස්ථාවක් කරගමු. කවදාක්වත් කවුරු හරි ඔබට යහපතක් කරලා තියෙනවනම් ඒ යහපත නම් අමතක කරන්න එපා. මගේ රත්තරන් අම්මේ තාත්තේ දුවේපතේ හැමදාම ඒ යහපත්කම සිහිපත් කරගමු. යහපත්කම සිහිපත් කරගන්න මුල මතක තියෙන පුද්ගලයා බවට පත් වෙමු. ඒතර අපි හැමදාමත් ස්තුතිවන්තකමින් ජීවත් වෙන අය බවට පත් වේවි. ඒ සඳහා දෙවියන්ගේ ආශිර්වාදය හැමදාමත් ඔබ සමගයි. ආමෙන්.